මංගල හස්තය අපිට බුදුරජාණන් වහන්සේගේ සදාතුක කරඬුන් වහන්සේ ඒ පිළියෙල කරන ලද ඉතාමත්ම විශේෂ රන්සිවිගේ තැන්පත් කරන අවස්ථාවයි ඒ අපි දුටුවේ. මේ ඉතාමත්ම පෙරහැරේ ඉතාමත්ම සුබ ලකුණක් සුබ මොහොතින් එය සිදු වුණා. ඔබ මේ දකින්නේ විෂ්ණු දෙවියන්ගේ ආභරණ ඒ හස්තය අපිට තැන්පත් කිරීම. කතරගම දෙවියන් ශ්‍රී ලංකාවේ බොහෝ බැතිමතුන්ගේ පූජාවට වන්දනාවට පත්වෙන දෙවි කෙනෙක් කතරගම දෙවියන්. කතරගම දෙවියන්ගේ ඒ ආභරණ මේ පෙරහැරේ ගමන් කරන හස්තිය අපිට තැන්පත් කරන මොහොත විශේෂයෙන්ම ඒ දේව දූතයන් ඉතාමත් මහරසරින් මේ පෙරහැරේ කතරගම දෙවියන්ගේ ආභරණ රැගෙන යාමට සූදානම් වෙන මොහොතයි මේ ඔබ දකින්නේ. ලංකාවේ තවත් ඉතාමත්ම වන්දනාවට ගෞරවයට පාත්‍ර වෙන දෙවි කෙනෙක් සමන් දෙවියන්. සමන් දෙවියන් කියලා කියන්නේ ශ්‍රී පාද අඩවියට අධිපති දෙවියන්. ඉතින් ඒ නිසා සවරගමුවේ ශ්‍රී පාදස්ථානයේ කේන්ද්‍රකටගත් ඉතාමත්ම පූජනීය දෙවි කෙනෙක් විදිහට සැලකෙන සමන් දෙවියන්ගේ ආවරණ හස්තය අපිට රැගෙන යන අවස්ථාවේ දේව දූතයන් විසින් ඒ පින්වත් බුතුන් විසින් රැගෙන යන මොහොතයි මේ ඔබ දකින්නේ. අපි මේ දකින්නේ ලංකාවේ පත්තිනි මෑණියන් පත්තිනි දෙවියන් කියලා හඳුන්වන අපි කාන්තා දෙවි කෙනෙක් විදිහටයි පත්තිනි මෑණියන් සැලකන්නේ. පත්තිනි මෑණියන්ගේ ඒ දේවාලයේ සිට ආභරණ රැගත් ඒ අපේ පින්වතුන් මේ වෙලාවේදී හස්තිය අපිට නැග ඒ පෙරහැරට ඒ මංගල පෙරහැරට පළමු ශ්‍රී ගෞතම පෙරහැරේ මේ පත්තිනි මෑණියන්ගේ ආභරණ රැඟත් පිරිස පිටත් වෙන මොහොත ඒ හස්තය අපිට නගින මොහොතයි ඔබ මේ දකින්නේ. අපේ විහාරාධිපති නායක හාමුදුරුවෝ පූජ්‍ය කුරුඳුවත්තේ විමලසිංහ නාහිමි හාමුදුරන් වහන්සේ ඉතාමත්ම යහුසුලුව කැපවීමෙන් මේ කටයුතු සිදු කරනවා. සැමට තෙරුවන් සරණ ලැබේවා. ලක්වාසී සදහැවත් පින්නතුනි, අප කැලණීරේ වැටිය ශ්‍රී සුමනාරාම පුරාණ මහ විහාරස්ථානයේ වාර්ෂිකව පවතුල් ලබන ගුණ සමරු පින්කම් මාලාවට සමගාමීව 2016 වසරේ තුලත් 29 වෙනි වරටත් පවතුල් ලබන නාහිමි ගුණ සමරු පින්කම් මාලාවේ අතිසාර්ථක පින්කම් මාලාවක් පවත්වාගෙන මේ කාල පරිච්ඡේදයේ පුරාවට අද විශේෂිත පින්කම් මාලාවේ දිනයක් දවසක් වශයෙන් අපි සලකන්නේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර අපි විහාරස්ථ මහා සංඝරත්නයත් සතර පේරුවේ දායක පින්වත් පිරිසත් ප්‍රථම වතාවට නමුත් එළබෙන සෑම වසරක් තුලදීම මේ පින්කම් මාලාවට සමගාමීව පවත්වාගෙන යාම ආරම්භ කිරීම සනිටුහන් කරමින්
අද දවසේදී විහාරස්ථානයෙන් ආරම්භ කරන ශ්‍රී ගෞතම මෙදින මහා පෙරහැර ගම්දනව් සිසාරා ගමන් කරමින් වීදි සංචාරය කරමින් ප්‍රදේශවාසී රටවාසී ලෝකවාසී හැමදෙනාටම තම හදවත් තුළ ශ්‍රද්ධා සිතිවිලි ජනිත කරවන්නට වගේම විහාරස්ථානයේ ආදි කතුරයන් වහන්සේලා වශයෙන් වැඩ සිට අපවත් වී වදාළ පරම පූජනීය අපනායක මහින්පණන් වහන්සේලාට පින් පමුණවන්නට ඒ වගේම සතර පේරුවේ දායක මෝරකාරකාදීලා අභාව ප්‍රාප්ත වී සිටින තුළ ඒ හැමදෙනාටම පුණ්‍යානුමෝදනා පැවැත්වීම ආරමුණු කරගෙන සහ හැමදෙනාටම සුවසේ ශාන්තිය තිරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් අපි මේ විහාරාධිපති හාමුදුරු කැප වෙලා ඉන්නවා කියන එක අපිට පැහැදිලි. ඉතින් සතර පේරුවේ දායක දායකාවන් තරුණ තරුණියන් විශේෂයෙන්ම මේ පෙරහැර සමග එකතු වෙලා තිබෙනවා. දැන් ඔබට පේනවා මේ ඔබ ඉදිරියෙන් ගමන් කරන්නේ කසකරුවන් අපි හඳුන්වනවා. මේ කසකරුවන් සෝම්පාල මහත්මයා ඇත්තටම අපේ සංස්කෘතියත් එක්කත් සભ્યත්වයත් එක්ක සංස්කෘතියත් එක්ක ඒ වගේම කෘෂිකර්මාන්තයත් එක්ක සම්බන්ධයි. විශේෂයෙන්ම මේන් අපට පැහැදිලි වෙන්නේ පාර දෙපස මේ පෙරහැර සඳහා අවශ්‍ය මාර්ගය ඉඩහසර සකස් කර ගැනීමයි වෙන්නේ. ඒ වගේම සෝම්පාල මහත්මයා අපි මේකට ලොකු අර්ථකථනයක් තියෙනවා කෘෂිකර්මාන්තයත් එක්ක මේ සම්බන්ධ කරද්දී මේ හෙන ගහන හඬ තමයි මේ කස පහරෙන් සංකේතවත් කරන්න කියලා හඳුන්වන්නේ. ඒ කියන්නේ මේ කෘෂිකර්මාන්තයත් එක්ක පැහැදිලිවම අපේ වැස්ස කියන එක සම්බන්ධයි. ඉතින් වැස්ස වලාහක දෙවියන් ගැනත් අපි කතා කරනවා. ඉතින් මේ පෙරහැරවල එක්කත් ඒ වගේ විශ්වාස සම්බන්ධ වෙනවා. මේ කසකරුවන් නිසා අපි දකින්නේ උඩා දරුවා තාමත්ම දක්ෂ විදිහට මේ විශේෂ පුහුණුවකින් මේ කස පහර දෙමින් මේ පාරේ තමන්ගේ පෙරහැරට අවශ්‍ය ඉඩහසර සකසා ගන්න ආකාරයක් තමයි අපි දකින්නේ. ඇත්තරම සෝම්පාල මහත්මයා දැන් පෙරහැර දැන් අපි වචන දෙකක් තියෙනවා. පෙරහැර සහ පෙරහැර. ඒකට මේ වචන දෙක ඇත්තරම අපේ ඉතිහාසයේ ඉඳන්ම එන වචන දෙකක්. පාලි සාහිත්‍ය, සංස්කෘත සාහිත්‍ය වගේ ගත්තාම මේවයි ලොකු මේ අර්ථයක් එක්ක මේව සඳහන් වෙනවා. පෙරහැර කියන වචනය පෙරහැර කියලා විවහාරයට එනවා. එතකොට අපි ගෞරව කරන්නේ අපේ ලෞතර බුදුරජාණන් වහන්සේට. ලෞතර බුදුරජාණන් වහන්සේට ගෞරව කරන සුවිශේෂී පූජා චාරිත්‍රයක් විදිහටයි අපි පෙරහැර සංවිධානය වෙන්නේ. අපේ හාමුදුරන් වහන්සේලා මේ පෙරහැරත් එක්ක එකතු වෙලා මේ සියලු කටයුතු වලට අනුශාසනා කරමින් මේ කටයුතු සංවිධානය කරනවානේ. ඒකට මේ අපි දකින්නේ මේ කස කරුවන් විශාල ප්‍රමාණයක් ඉන්නවා. විශාල ප්‍රමාණයක්. ඒකට සෝම්පාල මහත්මයා කොහොමද මේ වගේ පිරිසක් කැමැත්තෙන්ද සෝත්සාහයෙන්ද එහෙම නැත්නම් මේ අපි මේ කොහොමද මේගොල්ලෝ එකතු කරගන්නේ? ටිකහට දුන්නේ ඇත්තම කැමැත්තෙන්. කැමැත්ත. ඉතින් අර ඔබතුමා කියන අර හේනාඩ කසාඩ හා සමාන එක. ඉතින් ඒ වගේ ඒගොල්ලෝ ආසයි ඒකට. ආසයි. ඇත්තටම සෝත්සාහයෙන් තමයි කැමැත්තෙන් ඇවිල්ලා විශේෂයෙන්ම තමන්ගේ පන්සල අපේ පන්සල කියන හැඟීම තියෙනවානේ. දහම් පාසලේ ළමයි එහෙම. ඒ වගේ හැඟීම් අපේ දරුවන් තුළ උපනම්වන්න ඇති කරන්න අපේ අම්මලා තාත්තලා විශේෂයෙන්ම කැප වෙන්න ඕනේ. දැන් සෝම්පාල මහත්මයා අපි දකින්නේ මේ ඊළඟ මේ පෙරහැරේ අංගය. මේ පෙරහැරේ අංගය මේ ගිනි බෝල කරකැවීම. දැන් ගිනි බෝල කරුවන් විසින් ගිනි බෝල කරකැවීම අපි පෙරහැරට සම්බන්ධව ගත්තොත් ඇත්තටම මේකෙන් ආලෝකය සපයීම කියන කාරණාවත් එක්ක ඇත්තටම පෙරහැරේ අවශ්‍ය ඒ මාර්ගයේ දෙපස ආලෝකයේ පැතිර යාම විදිය සැලසීම. බුදුරජාණන් වහන්සේට සහ තෙරුවන්ට ආලෝක පූජා කිරීම අපේ සංස්කෘතියත් එක්ක බෞද්ධ සංස්කෘතියත් එක්ක දැඩිවම බැඳී තියෙන පූජා චාරිත්‍රයක්. ඉතින් මේ පෙරහැරයේදීත් අපි දකින්නේ මේ මේ ගිනි බෝල කරුවන්නේ නැත්නම් සංකේතවත් කරන්නේ පෙරහැරට අවශ්‍ය ආලෝකය සපයා ගැනීම සංකේතවත් කිරීම වගේම ආලෝක පූජාවක් අපිට සලකන්න පුළුවන්. ඒ අපේ ආගමික අර්ථකථන. ඒ වගේම සෝම්පාල මහත්මයා දැන් මේකේ අර අපි මුලින් කිව්ව විදිහට සංස්කෘතික වටිනාකමකුත් මේහා එකතු වෙලා තියෙනවා. ඒ සංස්කෘතික වටිනාකම තමයි අර කෘෂිකර්මාන්තයත් එක්ක බැඳිච්ච විශ්වාසය ඇදහිලිත් එක්ක තමයි අපේ ජනතාව එදා ඉඳන් ගොඩ නැගුණේ. ඉතින් මේ ගිනි කරුවන්ගෙන් අපිට සංකේතවත් වෙන කෘෂිකාර්මික අර්ථකථනය තමයි අර හෙන හඬෙන් පස්සේ එන්නේ විදුලියනේ. එතකොට මේ හෙන හඬෙන් පස්සේ එන විදුලිය තමයි සංකේතවත් කරන්නේ මේ ගිනි බෝල වල.
ගිනි බෝල කරුවන් මේ පෙරහැරට සම්බන්ධ වෙනවා විශේෂ පුහුණුවකින්. අනුතුරුයි මේගොල්ලන්ට ඇතරම ගින්දරත් එක්ක සෙල්ලම් කරන්න බෑ කියලා අපි කියනවා. මේ ගින්දරත් එක්ක සෙල්ලම් කිරීමක් මේගොල්ලෝ කරනවා. හැබැයි කිසිම අනුතුරක් සිද්ධ වෙන්නේ නැහැ. තෙරුවන් පිළිබඳව තබන අචල ගෞරවය ශ්‍රද්ධාවත් එක්ක මේ ගිනි බෝල කරකවන ඒ නර්තන ශිල්පීන් කිසියම් රසාස්වාදයක් මේක ආලෝක සැපීමේ නර්තනාංගයක් විතර නෙමෙයි මේක රසාස්වාදයක් සෞන්දර්යාත්මක අගයක් මේකට එකතු කරමින් දර්ශනීය විදිහට මේ ගිනි බෝල කරකවන ආකාරය බලන්න ඇත්තටම මේ ගිනි බෝල කරුවන් දිහා බලද්දී ඒගොල්ලෝ මේ ගින්දර උඩින් ඉන්නවා. නමුත් මේ ගින්දර ඒගොල්ලෝගේ ස්පර්ශ වෙනවා. නමුත් ඒගොල්ලන්ට හානියක් වෙන්නේ නැහැ. ඒ නිසා මේගොල්ලෝ විශේෂ පුහුණුවක් ඇතිව තමයි මේ ගිනි බෝල කරකැවීමේ නර්තනාංගයට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඔබ මේ ශ්‍රී සුමනාරාම විහාරස්ථානයේ සිදු කරන පළමුවැනි ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර සමග එකතු වෙන්නේ. ඉතින් ඇත්තටම අපිට ලොකු බලාපොරොත්තු තියාගන්න පුළුවන් මේ සුබ ලකුණුත් එක්ක අනාගතයට අපේ ජාතියට අපේ සංස්කෘතියට දායාද වෙන තවත් ඉතාමත්ම සෞන්දර්යාත්මක සහ පූජනීය පෙරහැරක් බවට පත් වෙනවා නෝනුමානයි මේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර. කතිකාචාර්යතුමනි අපිට බොහොම සතුටක් තිබෙනවා. මොකද අපේ ගම කල්යාණ පුරවරේ බුදුරජාණන් වහන්සේ වැඩම කළා. උන්වහන්සේගේ පාද ස්පර්ශයෙන් පවිත්‍රතාවයට පත් වුණු පිම්බිම. ඒ පිම්බිමේ අපිට අපේ විහාරස්ථානයේ මුල් කරගෙන මේ වගේ දර්ශනීය පෙරහැරක් සිදු කරලා අපේ විහාරාධිපති ස්වාමීන් වහන්සේ තරුණ කැල වැඩිහිටි දායක පිරිස් වාසක පිරිස් ගමේ එකතු වෙලා කරපු සංදර්ශන සංස්කෘතික දර්ශනය. ලොකු සතුටක් දැනෙනවා මේ ගිනි බෝල කරකවන මේ ශිල්පීන් දකිද්දි අපේ පෙරහැරේ විවිධ අංගත් එක්ක. ඇත්තටම මේ පෙරහැර අපිට දායාදුනේ ඉන්දියාවෙන්. ඉතින් ඒ නිසා ಭಾರತයෙන් බුදුදහම ලංකාවට රැගෙන ආවේ මිහිඳු මහරහතන් වහන්සේ විසින් පෙරහැරේ ඉතිහාසය මේ අපි දකින සියලු නර්තන අංග මේ පෙරහැරේ විවිධ අංග නිර්මාණය වුණේ වර්තමානයේ නෙමෙයි මේට අවුරුදු දහස් ගණනක ඉතිහාසයක් තියෙනවා සොම්පරම. බෞද්ධ කොඩිය කියලා කියන්නේ අපේ බෞද්ධකමේ සංකේතය. ඒ නිසා මේ වගේ බෞද්ධ ආගමික පූජා චාරිත්‍රයක් සිදු වෙනකොට බෞද්ධ කොඩිය රැගෙන යාම ඉතාමත් සුවිශේෂී අංගයක් විදිහට තමයි අපි සලකන්නේ. ඒ වගේම පෙරහැරේ හේවිසි කණ්ඩායම ඒ වගේම ඉතාමත් වැදගත් සුවිශේෂී අංගයක් විදිහටයි අපි සැලකන්නේ. දැන් මේ හේවිසි කණ්ඩායම් වල ප්‍රයෝජන අපි ගත්තහම අපේ විහාරස්ථානවල සිදුවෙන බුද්ධ පූජා, බෝධි පූජා, ඒ වගේම අපේ ගෞරවනීය මහා සංඝරත්නය දානයට වැඩමවීම මේ වගේ සෑම කටයුත්තකදීම අපි මේ හේවිසි කණ්ඩායම් වල සහයෝගය අපි ලබා ගන්නවා. ශබ්ද පූජාවක් විදිහට අපි සැලකෙන්නේ මේ. ඔව් ශබ්ද පූජාව එතකොට ඔබතුමා දකින්නේ කොහොමද මේ පෙරහැරත් එක්ක සම්බන්ධ වෙන්නේ? ශබ්ද පූජාව අපිට විශේෂයෙන්ම අවශ්‍යයි. දැන් අපි මේ සමග අපි ගාන්ඨාර පූජාවක් කරනවා. ගාන්ඨාරේ නාද කරනවා. එතකොට මේ ශබ්ද පූජාව වශයෙන් අපි මේ හේවිසි නාද කරනවා. මේ දෙක අපිට ඉතාම වැදගත් අංග දෙකක් කරනවා මෙම බුදුරජාණන් වහන්සේ උදෙසා පූර්වෙන් කරන පූජාව සඳහා උන්වහන්සේට බුදුරජාණන් වහන්සේට ගෞරව තත්ත්වය ලබා දීම. දවුල් තම්මට්ටන් හොරණෑ පංචතූරේ නාදය. මේකෙන් පෙරහැරට එකතු වෙන්නේ පුදුම සෞන්දර්යාත්මක අගයක්. මේ හඬ ඇහෙද්දී ඇත්තටම මේ අර පෙරහැරක සිහිය ඒ සිරිය අපේ මතකයට නැගෙනවා. මේ ඔබට දකින්න පුළුවන් ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර ශ්‍රී සුමනාරාම පුරාණ විහාරස්ථානයේ. මෙය ඉතාමත්ම වැදගත් අංගයක්. පෙරහැරේ නාමපුවර අපි ප්‍රදර්ශනය කරනවා. මහ ජනතාවට ප්‍රදර්ශනය කරනවා අපේ පෙරහැරයි කියලා. එතකොට අපේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර අපි ඉතාමත්ම ආඩම්බරයෙන් මතක් කරන්නේ නම. මොකද මේ පෙරහැරේ නමත් ගෞරවනීය මහා සංඝරත්නය විහාරාධිපති හාමුදුරුවෝ ඇතුළු ගෞරවනීය මහා සංඝරත්නය සහ දායක දායකාවන්ගේ ශක්තියයි මෙතන තියෙන්නේ. එතකොට මේ අපි දකින්නේ
පෙරමුණේ රාළ නැගත් හස්තියා ගමන් කිරීම. පෙරමුණේ රාළ නැගත් හස්තියා ගමන් කිරීමත් අපි සලකන්නේ ඉතාමත් වැදගත් විදිහට. පෙරමුණේ රාළගේ කාර්යභාරය තමයි පෙරහැරේ පෙළ පවත්වාගෙන යාම. ඒකට පෙරහැරේ නායකයා කියලා කිව්වොත් ඒක ඇත්තටම නිවැරදි. එතකොට පෙරහැරේ රාළ එයාගේ එතුමාගේ ප්‍රෞಢත්වය මේ හස්තියා පිට නැගලා යනකොට ඇත්තටම පෙරහැරට එක් කරන්නේ අමුතුම ආශ්චර්යයක්. අපේ මහත්තයා මේ ළමයින්ව මේ තරම කුඩා දරුවන් බොහොම ආසාවෙන් මේ පොඩි ඔස්වගෙන යන්න පෙරහැරට සම්බන්ධ වෙන්න ගිජුකමක් දක්වන උවමනාව ආදරයක් දක්වන අපේ බුදුහාමුදුරනේ පොඩි උස්සගෙන අපි යනවා කියලා බෞද්ධ කොඩියේ. ඉතින් ඒ තුළින් යම් කිසි විදිහක ළමයින්ගේ සිටිවිලි ගමන් මඟ බොහොම හොඳ යහපත් තත්වයකට පත් වෙනවා. අනිවාර්යයෙන් මේ මතකයන් සහ මේ ගොල්ලෝ දායක වෙන මේ කුඩා ළමයින් දායක වෙන මේ සංස්කෘතික අංගය ඒ ළමයින්ගේ පෞරුෂය නිර්මාණය ඒගොල්ලන්ගේ සබකෝලේ නැති කරන්න ඒ වගේම ආරක්ෂාව සහිතව සමාජයේ වැඩක් කරන්න ඒගොල්ලන්ට පෙළක් අපි සංවිධානය මහත්මයා මෙන්න මේකත් නියෝජනය කරන්න එනවා මට අපේ හඳුනන අනුශාසනාවක් තියෙනවා. එක දහම් පාඩම දෙක දායක දහම් පාඩම දෙක දායක උන්වහන්සේගේ පිළිගැනීම ප්‍රතිපත්ති එමත් මේ පුරා ළමයි සදා ගැනීම උන්වහන්සේගේ පරමාර්ථය ඒකේ ජීවන ගමන් මඟ සකස් කර දෙන්නේ දායක කෙනෙක් අපි හැදිලානේ. ඉතින් ඒක ලොකු වැදගත්කමක් අපේ විහාරාධිපති නායක ස්වාමීන් වහන්සේ මේ නර්තන ශිල්පීන් ඉතාමත් දක්ෂ ලෙස පෙරහැරේ රක දක්වන විලාසයක් තමයි අපි දකින්නේ. අපේ විහාරාධිපති ස්වාමීන් වහන්සේගේ ඉති සහ අපේ දායක සභාවෙත් වසර ගණනාවක් තිස්සේ පැවතුන අදහස්. ඒ වගේ පෙරහැර සිදු කිරීම. ඒව බලාපොරොත්තු අද මල්පල දරලා තියෙනවා. ඒ අපේ වුණේ අලියත් 16 දෙනෙක් වුණේ ඉන්නවා පෙරහැරේ අපි පෙරහැරේ. යාලි ගැන කතා කරද්දී මේ ඔබ දකින්නේ ගජනායක නිලමේ නැගත් හස්තියා ගමන් කිරීම. ගජනායක නිලමේ නැගත් හස්තියා කියලා කියන්නේ ගජ කියලා කියන්නේ ඇත. ගජනායක කියලා කියන්නේ ඇත්තුන්ගේ නායකයා. එතකොට ඇත්තුන්ගේ නායක පාලකයා විදිහටයි අපිට ගජනායක නිලමේ හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. අපේ සාම්ප්‍රදායික පෙරහරක අංගවලට මූලිකත්වය දෙමින් තමයි අපි මේ පෙරහැර සංවිධානය කරන්නේ. අපේ හඳුනන්නේ අපේ මූලික පරමාර්ථය කියන්නේ අපේ සංස්කෘතික අංග අපිට හොඳින් දැක ගැනීමට ලැබීම තමයි සැලැස්වීම තමයි පෙරහැරේ අපි බලාපොරොත්තු වෙච්ච එක. මොකද ඒ අංග පිළිහිම වෙනත් විදිහේ දර්ශන සමහර අපි සමහර පෙරහැරවල අපිට පේන්නේ සංස්කෘතික අපේ සාම්ප්‍රදායික වටිනාකම් වඩා වෙනත් නවීනකරණයට ලක් වූ අංගවලට මූලිකත්වය දෙන බව. අතන මේ උඩරට නර්තන කණ්ඩායම් දර්ශනීය මේ නැටුම් දකිද්දී අපිට පෙරහැරක ප්‍රෞಢත්වය අපිටත් අනිවාර්යයෙන් අභිමානයක් එකතු වෙනවා. මේ ප්‍රෞಢත්වයක් අපිට දැනෙනවා. අපේ සාම්ප්‍රදායික පෙරහැරක අසිරිය නර්තනාංග වලින් අපිට එකතු වෙනවා. ඒ වගේම මහත්තයා මෙහෙම පෙරහැරක මූලික අංගයක් තමයි පෙරහැරක අසිරිය නර්තනාංග වලින් අපිට එකතු වෙනවා. ඒ වගේ මහත්වෝ ඉතින් මෙහෙම අදහසක් එන මොකද දැන් පිළිම් කරගෙන දකින්නකොට අපිට හිතේට අභිමානයක් එනවා වගේම අපේ විහාරාධිපති ස්වාමීන් වහන්සේගේ මෙවැනි තරුණ
අවධියක ගත කරන උන්වහන්සේ. අපිට ලොකු ආදර්ශයක් රටට ලොකු ආදර්ශයක් දෙනවා. උන්වහන්සේ නිර්මාණ වීමේකට කියා උන්වහන්සේ තාපුම මං මහා සංඝරත්නයට ගෞරව පහර දැක්වීමේ කටයුතු. උන්වහන්සේගේ සිරිත තියෙනවා. ඔව්. නායක නායිකාන් වහන්සේට බොහොම ගෞරව. ඇත්තට මේ නායක හඳුරන්නේ තිබෙන පසුබට වීරය උත්සාහය නිසා තමයි අද අපි මේ විදිහට මේ දර්ශනීය පෙරහැරක් නරඹන්නේ. ඒකම වගේම අර බෞද්ධ කොඩියත් අපේ බෞද්ධත්වයේ බෞද්ධ ප්‍රබෝධයත් යන්ත කරමින් අපි ජීවිතවල අනිතේ සෝපාල මහත්මයා අපි මේ දකින්නේ තවත් තාමත්ම වැදගත් නර්තනාංගයක්. මේක අපි හඳුන්වන්නේ වේවැල් නැටුම. වේවැල් නැටුම තාමත්ම වැදගත් සංස්කෘතික අංගයක්. අපේ මේ පෙරහැර සමග අපි එකතු කරගෙන තියෙනවා. දැන් මේ වේවැල් නැටුම පහතරට සම්ප්‍රදායට නර්තන සම්ප්‍රදායට අයත් නැටුමක් විදිහටයි අපි හඳුනාගන්නේ පිළිගන්නේ. ඒවා ජන ක්‍රීඩාවක් විදිහටත් මේ සලකන්න පුළුවන්. මොකද සෝමපාල මහත්මයා මේ හැම දරුවෙක්ම ලොකු උත්සාහයක් යොදන්න ඕන මේ වේවැල් එක මේ නර්තනය ඉදිරිපත් කරන්න. නිවැරදිව ඉදිරිපත් කරන්න. අනේ ඒ කාරණා තමයි මේ අපේ බුදුදහමේ දාර්ශනික සංකල්පයකට මේවා සම්බන්ධයි. සතිය කියලා කියන්නේ සිහිය පිහිටුවා ගැනීම. ඉතින් මේ සිහිය පිහිටුවා ගැනීමකින් තොරව මේ දරුවන්ට මේ නර්තන ශිල්පීන්ට මේ නර්තනය කරන්න. දකින්න ඇත්තට මේ තාමත්ම මේ වේගවත් වේගවත් කැපවීමෙන් මේ පැටලෙන්නේ නැත්නම් තාමත්ම දර්ශනීය නර්තනාංගයක් විදිහටයි අපි මේ රත පහට රත මේ නර්තන සම්ප්‍රදාය දෙකම මේ අපි දකින්නේ සෝමපාල මහත්මයා තවත් මේ පෙරහැරේ ඉතාමත්ම සුවිශේෂී නර්තනාංගයක් විදිහට අපි මේක සලකන්නේ තනි කච්චි නැටුම ඇතරම අපි හඳුන්වන්නේ මේ පෙරහැරේ ප්‍රවීණයන් විදිහට නෙවෙයි ආධුනිකයන් විදිහට අපිට සලකන්න පුළුවන්. මේ තනි කච්චි නැටුම තුනුරුවන්ට ගෞරව කිරීමේ සත්කාර කිරීමේ අංගයක් විදිහටයි අපිට මේ හඳුන්වන්න පුළුවන්. උඩරට නැටුමක් විදිහට උඩරට නර්තන සම්ප්‍රදායට අයත් නර්තනයක් විදිහට තමයි මේ හඳුන්වන්නේ. පළාත් කුඩි රැගෙන යාම තමයි අපි මේ දකින්නේ. කචාරිතුමනි අපි මේ ඔබතුමාට මතක් කළාට කමක් නැහැ ඒක මේ පළාත් කොඩි සොයා ගැනීම බොහොම අපහසු කාර්යයක් වුණානේ අපිට. ඔව් දැන් අපේ ආම්දුරන් නන්දුව නිසාම තමයි පළාත් කොඩි හොයාගන්න පුළුවන් ලැබුණේ. අපි මේ දැන් දකින්නේ ඊටාත්ම දර්ශනීය තවත් නැටුමක් අපි මේක හඳුන්වන්නේ රබන් නැටුම කියලා. දැන් මේ රබන් නැටුම ඇත්තටම අපේ දේශීය සංස්කෘතියේ නර්තන සම්ප්‍රදායන් වල සුවිශේෂී ඒක පැරණි ඉඳලම පැවතෙන අපේ මේ මනා ප්‍රාගුණ්‍යයක් තියෙනවා. මේ රබාන කැරකවීම තුළ මේ පෙරහැරට අමුතුම සුන්දරත්වයක් සෞන්දර්යාත්මකයක් එක් කරන බවක් අපිට පේනවා. බොහොම දැනුමකින් යුක්තව අනිවාර්යෙන් ප්‍රගුණ කළ ශක්තියක් තියෙන්න ඕන මේ රබන් කැරකීමට. ඇත්තට මහ රබාන, අත් රබාන, විරිඳු රබාන, ඒ වගේම බංකු රබාන වගේ ඒවා මේ රබන් අපේ කීපයක් තියෙනවනේ. කීපයක්ම තියෙනවා. මේ අපි දකින්නේ ඉතාමත්ම දර්ශනීය විදිහට මේ රබාන කරකවන අවස්ථාව. ඒ වගේම මේ දිස්ත්‍රික් කොඩි ඒකත් එහෙමයි මාත්‍යාර මම කලින් කිව්වාගේ මේ දිස්ත්‍රික් කොඩි හොයාගන්න නැහැ. දිස්ත්‍රික් කොඩි හොයාගන්න එක දිස්ත්‍රික් පිළිබඳව බීමතියක් තිබෙනවා. හරියට මොකද ඉතින් අපි හඳුන කොහොම හරි හෙව්වේ දිස්ත්‍රික් කොඩි හොයාගෙන මේ පෙරහැර හා සම්බන්ධ අලංකාර කළා. ඒක තමයි මේ දිස්ත්‍රික් කොඩි මේ විදිහට හොයාගෙන. මේ අපි දකින්නේ වෙස් කණ්ඩායම. වෙස් කණ්ඩායම කියලා කියන්නේ පෙරහැරක සුවිශේෂී අංගයක්. දැන් වෙස් කණ්ඩායම ඇත්තටම අපේ පෞරාණික
පෙරහැරක අංගයක් විදිහට අපි සැලකෙන්නේ. මේ වෙස් කණ්ඩායම උඩරට සම්ප්‍රදායට නර්තන සම්ප්‍රදායට අයත් නර්තන ශිල්පීන්ගෙන් සැදුණු ලත් වෙස් කණ්ඩායමක් තමයි අපි දකින්නේ. ඇත්තටම මේ වෙස් නැට්ටුවන් දිහා අපි දකින්නේ නර්තන ශිල්පීන් දිහා දකින්නේ අපිට පෙරහැරේ ප්‍රෞಢත්වය අපිට කියාපාන. උඩරට සම්ප්‍රදායේ ප්‍රධානතම නර්තන අංගයයි කියනොත් ඒක වැරදි. ඇත්තටම වෙස් නැටුම අපේ සුවිශේෂී නර්තනාංගයක් විදිහට අපි සලකන්නේ. ඒ කියන්නේ මහත් ඒක දකින්න ආසයි දෙනවනේ. අනිවාර්යයෙන්. දකින්න අපිට හිතේ සතුටක් ඇති වෙනවා. දැන් මේ වෙස් කණ්ඩායම උඩරට සම්ප්‍රදායට අයත් ප්‍රධානතම නර්තනාංගය විදිහට සලකනවා වගේ. දැන් මේ වෙස් කියන නමම කිසියම් වේශයක් ගැනීමක්. එතකොට ඇත්තටම අපි ඒක මලේ රජුරුවන්ගේ වේශයෙන් බොහොම ප්‍රෞඩාන්විත විදිහට මේ සැරසිලා තමයි මේ නර්තන ශිල්පීන් මේ වෙස් නැටුම ඉදිරිපත් කරන්නේ. ඇත්තටම දලදා පෙරහැරේ ප්‍රධාන මාර්ගයේ විදිහට තමයි සැලකන්නේ. දැන් මේම අපි දකිද්දී ඇත්තටම මට මේ වගේ කවියක් මතක් වෙනවා. සකසා සුදින් අරගෙන සලු කුරුල්ලා සකසා ඉදිගු කර එල්වති දෙවල්ලා සකසා අඹා අරගෙන ගගුල වල්ලා අඳිනාවත දැන ගනු මේ සියල්ලා. මේ වෙස් නැටුම් සම්ප්‍රදායත් එක්ක වෙස් කණ්ඩායමත් එක්ක බැඳිච්ච කවියක්. උඩරට සම්ප්‍රදායට අයත් මේ වෙස් නර්තන සම්ප්‍රදාය තුලින් ඇත්තටම පෙරහැරේ අමුතුම අසිරියක් නරඹන ප්‍රේක්ෂකයාගේ net සිත් බැඳ ගන්න තමයි සැලකෙන්නේ. දින 4ක් දැන් මේ උඩරට නැටුම් කණ්ඩායම තමයි අපි දකින්නේ අපේ නායක හාමුදුරුවෝ විහාරාධිපති නායකයන් පූජ්‍ය කුරුදුවත්තේ විමලසිංහ නායක හාමුදුරුවෝ තමයි අපි මේ දකින්නේ. උන්වහන්සේගේ අප්‍රතිහත ධෛර්යය නිසා තමයි අපි ඇත්තටම මේ පෙරහැර අද මේ විදිහට දකින්නේ. දර්ශනීය විහාරස්ථානයක් පවා මේ ගම්මානයේ ඉදි වෙලා තියෙන ඒ නිසා. ඇත්තටම මේ ඉදි වෙච්ච විහාරස්ථානය ඉතාමත්ම සංවර්ධනීය වූ විහාරස්ථානයක් බවට පත් කළ අපේ තරුණ යතිවරයන් වහන්සේ. ඉතින් මෙය තමයි තවත් විහාරස්ථානයේ මේ පෙරහැරක ඉතාමත් සුවිශේෂී අංගයක්. මහා සංඝරත්නයේ වැඩමවීම. මහා සංඝරත්නය අපි හඳුන්වන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේලා වශයෙන්. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ධාතු කරුණුන් වහන්සේ රැගෙන යන මේ මංගල හස්තියා ඉදිරියෙන් අපේ මහා සංඝරත්නයේ වැඩමවීමත් සාම්ප්‍රදායානුකූලවම අපේ පෙරහැරහා බැඳිච්ච අංගයක් විදිහට තමයි අපි සලකන්නේ. විශේෂයෙන්ම මහා සංඝරත්නයේ ආශිර්වාදයත් පෙරහැරට එකතු කරනවා. දැන් මේ අපි දකින්නේ බුදුරජාණන් වහන්සේගේ සදාතුක කරඬුව රැගත් විශේෂයෙන්ම සකස් කරන ලද රන්සිවිගේ තැන්පත් කරන ලද මේ කරඬුව රැගත් මංගල හස්ති රාජයා මේ පෙරහැරේ ගමන් කරන අවස්ථාවයි අපි දකින්නේ. ධාතුන් වහන්සේ තමාගේ සිරුර මත ගෑවෙන සමගම හස්තියාගේ ස්වරූපේ යම් විදිහක අභිමානයේ පිළිඹුවන ශක්තියක් සහ පෙනුමක් අපි බලන්නේ. අනිවාර්යයෙන්ම අපි එදුටුවා මේ සර්වඥ ධාතුන් වහන්සේලා තමන්ගේ උර මත වඩමවාගෙන යන්නේ. ඇත්තටම බුදුරජාණන් වහන්සේට පුදුම ගෞරවයක් ඇතිවයි කියලා අපිට හිතෙන්නේ. හරි සදහැවත් බැතිමතෙක් ශ්‍රාවකෙක් වගේ තමයි මේ හස්තියා වුණත් අපිට පේන්නේ. බුදුරජාණන් වහන්සේට සැලකුම් පවා සිද්ධ කළා මේ පාරිලෙයවනේදී අපේ හස්තිය. ඒ නිසා හස්තියා කියලා කියන්නේ ඇතා කියලා කියන්නේ බුදුදහමත් එක්කත් ඒ වගේම අපේ සිංහල දේශීය සංස්කෘතියත් එක්කත් බැඳුණු සුවිශේෂී සත්‍යයක් සාංගයක් අපිට නේ. අනිවාර්යයෙන් ආගමික කටයුතු වලදී හස්තියකාරී වෙනවා. දැන් අපි මේ දකින්නේ සෝම්පාල මහත්මයා තවත් මේ පෙරහැරේ ඉතාමත් සුවිශේෂී අංගයක් නිලමේ වරුන් ගමන් කිරීම. දැන් මේ දහම් පාසල් නිලමේවරු තමයි මෙතන ඉන්නේ. දහම් පාසල් නිලමේවරු මහත්වෝ 50ක් විතර අපි සකස් කළා. 50 දෙනෙක් විතර කරගත්තා. ඊළඟට දැන් මේ අපි දකින්නේ මේ පෙරහැරේ ඊළඟ සුවිශේෂී අංගයයි. සර්වඥ ධාතුන් වහන්සේ රැගත් ඒ පෙරහැරේ අංගයේ අවසන් වීමත් එක්ක ශ්‍රී විෂ්ණු දෙවියන් වෙනුවෙන් වෙන් වුණු පෙරහැර අංගය තමයි මේ ඔබ දකින්නේ. පළමුවෙන්ම ශ්‍රී විෂ්ණු දෙවියන්ගේ රූපය රැගත් නාම පුවරුව අපි දකිනවා.
විශේෂයෙන් විසුණු දෙවියන් කියලා කියන්නේ අපේ සංස්කෘතියත් එක්ක බැඳිච්ච ලොකු විශ්වාසයක් ජන විශ්වාසයක් තියෙනවා විසුණු දෙවියන් පිළිබඳව. ඉතින් මේ විසුණු දෙවියන් ඇත්තටම අපි හඳුන්වන්නේ බුද්ධ බුදුදහම රකින්න දෙවියන් විදිහටයි. ඔව්. උපුල්වන් දෙවියන් කියලාත් අපි හඳුන්වනවා නේද? ඔව්. දැන් ඇත්තටම උපුල්වන් දේවාලයේ තියෙන්නේ දෙවිනුවර. දෙවිනුවර කේන්ද්‍ර කරගත් ඒ උපුල්වන් දෙවියන්ගේ කේන්ද්‍රස්ථානය දෙවිනුවර මේ දේවාලය. ඉතින් වේදුරු සුදුවේ සිට දෙවිඳුරු තුඩුව දක්වාම මේ දෙවියන්ගේ අනසක පැතිරලා තියෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ විෂ්ණු දෙවියන් වෙනුවෙන් සිදු කරන මේ විශේෂ පූජාවේදී මේ විශේෂයෙන්ම මේ අභිචාර විදියේදී විෂ්ණු දෙවියන්ගේ නාම පුරුව ප්‍රදර්ශනය කිරීම රූපය ප්‍රදර්ශනය කිරීම සහ ඒ හා සම්බන්ධ මෙහෙයස් කණ්ඩායමත් විෂ්ණු පෙරහැරේ විෂ්ණු පෙරහැර විෂ්ණු දේවාල මහා පෙරහැරේ කාංගයක්. එතකොට මේ අපි ඇත්තටම අපේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර සුවිශේෂී අංග වලින් සමන්විතයි. සම්ප්‍රදායට අනුකූල වෙමින් එහෙමයි. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කරන පූජාවක් වශයෙන් අපේ අනිත් දෙවියන් පිළිබඳ විශ්වාසත් අපි මේකට එකතු කරගෙන තියෙනවා. මින් අනතුරුව මේ අපි දකින්නේ අපේ විහාර මන්දිරයේ මුල්ගල දීලා තියෙන එක දවසේ 1904 විෂ්ණු දේවාලය කියලා කියන්නේ අපේ විහාරස්ථානයේ සුවිශේෂී විහාරාංගය. ඉතින් මේ දවසේම තමයි ශ්‍රී සුමංගල මහාවිද්‍යාලයට මුල්ගල තියලා තිබෙන්නේ. අපි මේ දකින්නේ මේ විෂ්ණු පෙරහැරේ තවත් සුවිශේෂී අංගයක්. මේ අපි හඳුන්වන්නේ මේ වඩික පටුන. ඒකට මේ වඩික පටුන අපි ඉතාමත්ම සුවිශේෂී නර්තනාංගයක් විදිහට හඳුනා ගනිද්දී වඩික දේශෙන් ආපු බමුණන් 7 දෙනෙක් සංකේතවත් කිරීමක් තමයි මෙතෙන්දී කරන්නේ. ඇත්තටම මේ වඩික නර්තනය වඩික පටුන පහත රට නර්තන සම්ප්‍රදායට අයත් නර්තනාංගයක් විදිහටයි අපිට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම ශූන්‍යයන් සාන්ති කර්මයේදී ඉදිරිපත් කරන නර්තනාංගයක්. ශූන්‍යයන් දෙවියන් පිළිබඳ ඔඩිසි බමුණන් කියලා අපි හඳුන්වන්නේ. ඒ කියන්නේ වඩික බමුණන් විසයි අපි හඳුන්වන්නේ. මේ වගේ විශේෂයෙන් වමතට කුඩයක් කරගෙන ඉතාමත්ම දර්ශනීය ආකාරයෙන් ජටා බැඳලා මේ රැවුල යන්නේ විවාල වගේ. ඔව්. මේ වඩික නර්තනයත් එක්ක සාම්ප්‍රදායික ජන විශ්වාසයකුත් තියෙනවා. කතන්දරයකුත් තියෙනවා සෝපාල මහත්මයා. කියනවා විෂ්ණු දෙවියන්ගේ නංගි තමයි මණික්පාල බිසව කියලා කියන්නේ. එහෙමයි. දැන් මණික්පාල බිසවට වසවර්තියා වින කරනවා. දැන් මේ වසවර්තියා වින කළාම වැඳිරියක් වෙන්නේ. මේ වසවර්තියා වින කළාම මහා සම්මත රජුරෝ මේ ශූන්‍යයන් කපීම කියන සුවිශේෂී සාන්ති කර්මය කළ හැකි බමුණන් 7 දෙනෙක් ගෙන්නලා මේ මණික්පාල බිසවට මේ ශූන්‍යව කපලා සාන්තිය කිරීමක් කරනවා. නාග කන්‍යා නැට. මුල් කාලේ එකතු වෙලා තියෙන පිරිමි ඇදුරන් තමයි. නමුත් දැන් වර්තමානයේ කාන්තාවනුත් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. විශේෂයෙන්ම නාගයින්ගේ ගැහැණු සතා තමයි මෙතනදී සංකේතවත් කරන්නේ. මේ අපි හඳුන්වන්නේ තවත් සුවිශේෂී අංගයක් විදිහට බුලත් පදේ නැටුම. බුලත් පදේ නැටුම උඩරට නර්තන සම්ප්‍රදායට අයත් නැටුමක් විදිහට දෙවියන්ට ආරාධනා කිරීම තමයි මේකෙන් ඇත්තටම සෝපාල මහත්මයා සංකේතවත් කරන්නේ. හත් පද නර්තන අංගයන්ගෙන් එකක්. බුලත් පදේ. ඔව්. බුලත් පදේ, කොතල පදේ, සලු පදේ, දුම්බල පදේ, පුල් පදේ, මල් පදේ. මේ විදිහට මේ යම් මුට්ටි ආදී සකස් කරගෙන මේ නර්තනාංගය ඉදිරිපත් කරනවා. මේ අපි හඳුන්වන්නේ සවරන් නැටුම. සවරන් නැටුමට බොහෝ සෙයින් සම්බන්ධ වෙන්නේ අපේ තරුණ දැරිවියන්. මේ තරුණ දැරිවියන් මානවිකාවන් වගේ සවරන් ඉතාමත්ම දර්ශනීය ආකාරයෙන් සොලවමින් මෙය සංකේතවත්. විශේෂයෙන්ම මෙය
සංකේතවත් කරන්නේ සෝමපාල මහත්මයා දෙවියන්ට චාමර සැලීමක්. දෙවියන්ට පවන් සැලීමක් විදියට. ඉතින් අපි දකිනවා රාජරාජ්‍ය මහා මාත්‍යවරුන්ට ඉස්සර චාමර සැලනවා දෙපැත්තෙන්. කන්‍යාවන් දෙනෙක් ඉඳගෙන. ඊළඟට මේ අපි දකින්නේ විෂ්ණු දෙවියන්ගේ ආභරණ රැගත් හස්ති රාජ්‍ය. විෂ්ණු දෙවියන්ගේ ආභරණ රැගත් හස්ති රාජ්‍ය මේ ගමන් කරන මොහොතේ වෙස් කණ්ඩායමට අපි සෑම මේ දේවාල මුකටම දේවාල ආභරණ වඩමන ඇතරියෙන් අපි වෙස්ටට දාලා තියෙනවා. දාලා තියෙනවා. තත්ත්වම් පවා බලන්න ඕනේ. හරියටම බලන්න. අනිවාර්යයෙන්. ඉතින් මේ වෙස් නැට්ටුවන් රංග දක්වන විලාසයේ දුටුවාම අපිට ලංකාවේ තිබෙන්න ඕන දියුණුම පෙරහැරක ලක්ෂණ අපිට පෙන්වන්න කරනවා. මේ සමහර නැට්ටුකාරයෝ පිනුන් දෙකක් ගන්නවා එකවරට. පිනුන් දෙකක් ගන්නවා. සමහර හතරින් පතරින් හොත දක්ෂ තුනකුත් ගන්නවා. ඇතරම මේගොල්ලන්ගේ සීල්ස් ආභරණ ඒ වගේම ඇඟේ පළඳලා තිබෙන ආභරණ බලද්දී ලොකු ප්‍රෞඩත්වයක්. විෂ්ණු පෙරහැර සමගත් ඇතරම හස්තියක ගමන් කරනවා. මේ හස්තියාගේ උඩ වාඩි වෙලා යන්නේ කවුද? දේව ආභරණ රැගත් මේ දේවදූතයා. ඔව්. ඇත්තටම නීල වස්ත්‍රයෙන් තමයි අපි මේ හස්තියා සහ ඒ රෝහිත කුමාර මට මතක හැටියට එයාට තමයි බාර දුන්නේ ඒ. ඔව්. මේ විෂ්ණු දේවාල මහා පෙරහැර සමග අපේ බස් කියන්නේ මේ දේවාල අතර දේවාල බාර කපු මහින්ද මහත්මයා. බොහොම දක්ෂ මහත්මියෙක්. ඔව්. කියන්නේ දේවාල අතර බාරව වැඩ කිරීම කරලා අන්‍යයන්ට සිත සලසන දක්ෂ විදියට ස්තෝත්‍ර කීමට හැකියාව තිබෙන හොඳ තරුණ මහත්මිය. ඇත්තටම අපේ පැතිමුතුන්ට ලොකු ආශිර්වාදයක් සලසන ලොකු ආශිර්වාදයක්. දැන් මේ පෙරහැරේ නිලමෙවරයෙක් විදියට සැරසීලා එන්නේ මුළු පෙරහැරම යාගේ මෙයාගේ තමයි යන්නේ. ඔව්. සේසත් මුර ආයුධ රැගත් කණ්ඩායම තමයි අපි මේ දකින්නේ. සේසත් මුර ආයුධ මේවා අපි දකින්නේ අපේ හෙළ සංස්කෘතියෙන් අපිට දායාද අංග විදිහට. ඉතින් මේවා අපි දකිද්දී ඇත්තටම ලොකු ප්‍රෞඩත්වයක් අපිට පෙරහැරට එකතු වෙනවා. මේ පෙරහැරේ ඊළඟ අපි දකින්නේ කතරගම දේවාල පෙරහැර. මේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැරේ ඊළඟ අංගය ශ්‍රී කතරගම මහා දේවාල පෙරහැර. මේ දකින්නේ ඇත්තටම කතරගම දෙවියන්ගේ රූපය සහිත වාහනයක් නාම දැන් අපි මේ දකින්නේ සලුපාලිය. සලුපාලිය කියලා කියන්නේ තාමත්ම සුවිශේෂී නර්තනාංගයක් විදිහටයි අපිට හඳුනා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඔව්. පහතරන් නර්තන සම්ප්‍රදාය. සුහුණට අධිපති දෙවියන් විදිහට අපි හතරකම දෙවියන් හඳුනාගන්නේ සලුපාලිය. පහතරට නර්තන සම්ප්‍රදායට අයත් නර්තනාංගයක් විදිහට අපි හඳුනාගන්නේ 18 සන්නි ශාන්ති කර්මයේ නර්තනාංගයක් තමයි මේ සලුපාලිය. පත්තින් දෙවියන්ගේ සලුව විදිහට තමයි මේ අපි මේක සංකේතවත් කරන්නේ. අපි 12 පාලියෙන් එක් පාලියක් තමයි මේ සලුපාලිය. විශේෂයෙන්ම අපි මේ නර්තන ශිල්පීන් දිහා දකිද්දී අපිට හාස්‍යජනක බවක් තමයි දකින්න ලැබෙන්නේ. මේ හාස්‍යජනක නර්තනාංගයක් විදිහට සුදු සලුවෙන් ආවඩනවා අනිත් පිරිස.
ඒ තමයි සංකේත වර්ගය. ලී කෙලි නැටුම. දැන් ලී කෙලි නැටුම අපි නියෝජනය කරන්නේ අවුරුදු මහත්මයා දහම් පාසල් ළමයි අපි අපේ දහම් පාසලට අපේ දරුවන්ගේ සිත් ප්‍රබෝධවත් කිරීම සඳහා ලීකලි කණ්ඩායම සකස් කළා. ඉතින් ඒ සම්බන්ධ වෙලා තමගේ හැකියාවන් පිළිඹු කිරීමේ රටට බෙදා දීමේ අවස්ථාව ඒ ආචාර්ය මණ්ඩලයට අපි ලබා දීලා තියෙනවා. විශේෂයෙන්ම දහම් පාසල එක කියලා අපේ ආන්දරංගේ ප්‍රතිපත්තිය තියෙනවානේ. මේ අපේ ශ්‍රී ගෞතම මැදින් මහ පෙරහැරේ මේ කතරගම දේවාල පෙරහැර සමගත් බේවැල් නැටුමක් සම්බන්ධ වෙනවා. මුලින් සම්බන්ධතාව වගේම කතරගම දේවාලයේ පෙරහැරේ කතරගම දේවාල පෙරහැරේ මේ මැදින් ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැරේ එක්තරා අංගයක්. කණ්ඩායමත් ඒ සමග ඉන්නවා නේද? ඔව් වෙස් කණ්ඩායම. ඔව්. ඒ වගේ මහත්ය මතක ගන්න ඕන ඔබතුමාට මේ අපේ මේ පෙරහැරේ පරමාර්ථය අපේ විහාරස්ථානයේ අභිවෘද්ධිය සහ ශාසන අභිවෘද්ධිය සිදු කළ අපවත් වදාළ නාහිමිපාණන් වහන්සේලා සිහිපත් කිරීමයි. අපේ මේ 29 වෙනි ගුණ සමරු පින්කම. උන්වහන්සේලා සිහිපත් කරන අවස්ථාවේදී මේ වගේ උතුම් පෙරහැරක් කරලා රටවාසී ජනතාවගේ සිත් ප්‍රබෝධ කරන්න ලැබීම ලොකු සතුටක් අපිට. ඒ වගේම මහත්මයා අපේ දායක සභාව මතක් කළාට කමක් නැහැ මේ වෙලාවේ. අපේ දායක සභාවත් මේ විහාරය වගේම ආයුෂත් තිබෙනවා. 1904 තමයි මේ දායක සභාවත් ආරම්භ කළා තිබෙන්නේ. පුණ්‍යවර්ධන ශ්‍රී පුණ්‍යවර්ධන දායක සභාව. ඉතින් වර්තමාන අපේ දායක සභාව බොහොම හොඳට ඒ වගේ අනිත් සංවිධාන සමග එක් වෙලා තරුණ සමිතියේ කුලගිරි කාන්තා සමිතියේ දායකාවෝ දහම් පාසල අපි දැන් තව කියවන්ට ජේෂ්ඨ පුරවැසියන් අපි මතක් කරගන්නන්නේ මමත් ඉන්නේ ජේෂ්ඨ පුරවැසියෙක් වශයෙන් සභාපතිතුරේ ඉන්නම විශාල සේවාවක් කරනවා. උගාත්ම මේ ජේෂ්ඨ පුරවැසි සංවිධානයේ එම පිටවත් පිරිස වැඩි හිටියයි වයස 50ට පව කරපු අය. 70 වගේ අය. ඒගොල්ලන්ට පොඩි ළමයි වගේ හදන්න වෙලා. ඒගොල්ලෝ පින්න අහමඩියමු කරා. දැන් අපි මේ දකින්නේ
කතරගම දෙවියන්ගේ ආභරණ රැගත් හස්තියා ගමන් කිරීම ඒ ආභරණ රැගෙන දේවදූතෙක් මේ මං හස්තියා අපිට නැගලා මේ දේව ආභරණ රැගෙන යන මොහොතයි අපි මේ දකින්නේ. රක්ත වර්ණයෙන් සැරසිලා මොකද කතරගම දෙවියන්ගේ වර්ණයේ විදිහට සැලකෙන්නේ රක්ත වර්ණය. නිලමෝරුන් ගමන් කිරීමයි ඔබ මේ දකින්නේ. දහම් පාසල් දරුවන් තමයි අතරම මේ නිලමෝරුන් විදිහට මෙතන වැඩි පිරිසක් පෙරහැරට හා සම්බන්ධ වෙන්නේ. ඒ ඇයට ඒ තත්ත්වය ලබා දීමත් ඒගොල්ලන්ගේ හිතේ අභිමානයක්. ඒගොල්ලන්ට එඩිතර බව. යම් විදියකට ඉදිරිපත් වීමේ හැකියාවක්. මේ නිලම ඇඳුම ගත්තාම ඇත්තටම ලොකු ප්‍රෞඩත්වය වෙනවනේ. මේ ළමයාගේ හිතේ ඇති වෙන ජාතිය හැදීමේදී අපි මේ සේවයක් වශයෙන් අපි ආමතුරු දක්වනවා. කතරගම දෙවියන්ගේ වාහනේ විදිහට සැලකෙන්නේ සම්පාල මහත්මයා මොනර. මේ අපි දකින්න නර්තනය අපි හඳුන්වන්නේ මොනර නැටුමයි. මොනර නැටුම නර්තනය කතරගම දෙවියන්ගේ වාහනේ විදිහට සැලකෙන මොනරා තමයි පිළිගනු කරන්නේ. එතන මෙය වර්තමානයේ අපිට දකින්න පුළුවන් ඉතාමත්ම ආකර්ෂණීය නර්තනයක්. වර්තමානයේ තමයි නේද මහත්මයා මේ මොනර නැටුම පෙරහැරට එක්ුනේ. ඔව් මේකට සංස්කෘතියට එක්ුනේ නැහැ. ඉතිහාසයක් නේ. නමුත් ජනතාව අතර ඉතාමත් ප්‍රසාදයටපත් ජනප්‍රියත්වයටපත් වෙච්ච නෙත්සිට බඳ ගන්න නර්තනයක් සැලකෙන්නේ. මේ අතරම කෝලම් සංගීතයට තරමක් සමීප බවක් අපිට වෙන්නේ. එහෙම වෙනවනේ. මොලම් සංගීතය. මේ පෙර වාදනයේ මොලම් සංගීතය තමයි අනුව තමයි යන්නේ. දැන් අපි විමසලා බැලුවා මහත්තයා මේ මෝලම නැතුව මේ නැටුම ඔබවන්ද කියලා. ඒගොල්ලේ බෑ. ඒ මොකද ඒකෙන් තමයි මේ කීරලට ඇඟ නටීමේ ලක්ෂණ ලබා තියෙනවා. විවිධ නර්තන වර්තමානයේ වෙද්දී ඉතාමත්ම ආකර්ෂණීය සංස්කෘතික රංගයක් බවට ඒකම මේ මොනර නැටුමත් එක්ක අපි දකින්නේ මේ කාවාඩි. එහෙමයි. කාවාඩි නර්තනයත් ඉතාමත්ම නෙත්සින් නැද ගන්න නර්තනයක් විදිහට සැලකෙන්නේ. මේ කතරගම දෙවියන් වෙනුවෙන් තමයි මේ කාවඩි නර්තනයේ විශේෂයෙන්ම ඉදිරිපත් කරන්නේ. පූජා ගෞරවයෙන් ඉදිරිපත් කරන නර්තනයක්. සුමන සමන් දෙවියෝ කියලා කියන්නේ සබරගමුවේ ශ්‍රීපාදස්ථානය. ගිමන්නිවා වැඩ ඉඳ ඒ සමන්ගිර අතින්දරා දුනු විදිමින් නීතල නිවන් දකින දෙවිඳෙක් නැත ඔබ ඇර සමන් දෙවිඳුනේ පුද ලබ දුක් හැර.
සමන් දෙවියන් දෙවියන්. ඇත්තටම අපි සලකන්නේ අනිවාර්යයෙන්ම නිවන් දකින බෝධිසත්වරයෙක්. බෝධිසත්වයෙක්. ඒ නිසා බුදුදහමත් එක්ක ලොකු සමීප සම්බන්ධතාවයක් පවතින දෙවි කෙනෙක් තමයි සමන් දෙවියන්. ශ්‍රීපාදස්ථානය අපිට බෞද්ධයන් විදියට පවතින ඉතාමත් පූජනීය කේන්ද්‍රස්ථානයක්. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රීපද තුළ පිහිටා තිබෙන ස්ථානයක් විදියට තමයි බෞද්ධයන් විශ්වාස කරන්නේ. ඒ වගේම බොහෝ ගෞරවයට වන්දනයට පාත්‍ර වෙන පූජනීය ස්ථානයක්. සුරබාවල්ලිය. සුරබාවල්ලියේ නර්තනය අපි සමන් පෙරහැරි සුමන සමන් දේවාල පෙරහැරි තවත් සුවිශේෂී අංගයක් විදිහට තමයි අපි දකින්නේ. අපිට කතා කරන්න පුළුවන්. පහතරට කෝලම් නර්තන සම්ප්‍රදායට මඩු සම්ප්‍රදායට අයත් නර්තන අංගයක් විදිහට තමයි මේ සුරබාවන්නව අපි හඳුනාගන්නේ. කාන්තා ලාලිත්‍ය ඔප්නැන් වෙන විදිහටයි මේ නර්තනාංගය නිර්මාණය වෙලා තිබෙන්නේ. අපි සුරබාවල්ලිය හඳුන්වනවා සම්පලමාත්මා මේ පන්දු කෙලිය විදිහට. පන්දු කෙලිය. ඔව්. ඒ කියන්නේ ජන ක්‍රීඩාවක් විදිහට තමයි සුරබාවල්ලිය අපි හඳුනාගන්නේ. ඒ නිසා මෙය අපේ ජන නැටුම් සම්ප්‍රදායත් නියෝජනය කිරීමක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. පංචමාත්‍රා නැටුම පහතරට හා සබරගමු නර්තන සම්ප්‍රදායන් අදාළව තමයි මේ විශේෂයෙන් පහතරට සබරගමු නර්තන සම්ප්‍රදාය කියලා අපිට කියන්න පුළුවන්. මොකද දවුල භාවිත වෙන්නේ සබරගමු නර්තන සම්ප්‍රදායේ. මේ අපි හඳුන්වන්නේ ගිරිදේවී නැටුම කියලා. ඇත්තටම ගිරිදේවිය කියලා කියන්නේ රාජකුමාරිකාව. මේ රාජකුමාරිකාව මල්වර වූ දවසේ මේ ගිරිදේවිය නෙත ගැටෙනවා එයාගේ සහෝදරයා. වැඩිමහල් සහෝදරයා නෙත ගැටෙනවා. ඉන් අනතුරුව ඒ සහෝදරයා තමන්ගේ නැගණිය පිළිබඳ අයුතු අදහසක් ඇති කර ගන්නවා හිතේ. ඉන් අනතුරුව ගිරිදේවියගේ දෙමව්පියන් මේ කුමාරිකාව ගිරි ලෙනක කඳු ලෙනක සංගවලා තනනවා. නමුත් අර මේ නැගණිය දිස වැරදි විදිහට හිතාගත්ත සහෝදරයා වැඩිමහල් සහෝදරයා ඒ දේවිය කුමාරිකාව සොයාගෙන ගිහිල්ලා ඇය හා සම්භෝගයේ යෙදුණා කියලා අපේ පුරාවෘත්තවල සඳහන් වෙනවා. ඉන් අනතුරුව දැන් ඇත්තටම තමන්ගේ වැඩිමහල් සහෝදරයා තමන්ව කෙලසපු නිසා මේ කුමාරිකාව ඒ ලෙනේම ගිලවැල දාගෙන දිවිනහගත්තා කියලා සඳහන් වෙනවා. ඉතින් ඇත්තටම මේක අපේ නර්තන සම්ප්‍රදායට එකතු වෙලා තියෙන්නේ කාන්තා ලාලිත්‍ය කිරීම වගේම මේ වගේ ඊට පස්සේ අතර තව හොඳ එක්ස්පීරියන්ස් දෙයක් තියෙනවා. මේ තරුණ කුමාරිකාව මිය ගියාට පස්සේ යක්ෂ කාන්තාවක් යක්ෂණියක් වෙලා ඉපදලා තිනවා. ඊට පස්සේ තමයි මෙයාට ගිරිදේවිය කියන නම ලැබිලා තියෙන්නේ. ඉතින් මෙය යක්ෂණියක් විදිහට තමයි ගිරිදේවිය හඳුන්වන්නේ. කෙසේ වුණත් මෙය අපේ සભ્યත්වයත් එක්ක සංස්කෘතියත් එක්ක ගලපා ගනිද්දී ඒ වගේ අශීලාචාර ක්‍රියාවන් අපේ සංස්කෘතිය ගැලපෙන්නේ නැහැ කියන එකයි අපි අදහස් කරන්නේ. සුද්ධ මාත්‍රා නැතුම අපිට දකින්න පුළුවන් මේ සුමන සමන් දේවාල පෙරහැර සමග
මාතරට නර්තන සම්ප්‍රදායේ මාතරට සුවිශේෂී නර්තන සම්ප්‍රදායක් විදිහට තමයි නර්තනාංගයක් විදිහට තමයි අපි මේ හඳුනා ගන්න පුළුවන්කම තිබෙන්නේ. සුද්ධ මාත්‍රාන්න විශේෂයෙන්ම පිරිමි නට්ටුවන් ඉතාමත්ම අලංකාරවත් විදිහට තමන්ගේ මුහුණ සහ අත්පා ආදිය සොලවමින් බෙර තාලයට පා තබමින් නර්තනය ඉදිරිපත් කිරීම මේ සුවනසමන් දෙවියන්ගේ ආභරණ නැගෙන මේ හස්තිය අපිට ගමන් කිරීම තමයි අපි මේ දකින්නේ. ඊට පෙර ආතුව ඒ හේවිසි කණ්ඩායම අපේ නායක හඳුරු අපි මේ ගම එකතුවක් සමගියක් සමාදානයක් මේම පෙරහැර ගොඩ නැගුවා. ඔව් සම්පන්න. ඇත්තටම සමගිය කියලා කියන්නේ විශේෂයෙන්ම අපිට ගමක ජීවත් වෙද්දී ඉතාමත් වැදගත් එකක්. මේ පෙරහැර හා අපි දකින අනිත් සමාජීය වටිනාකම තමයි ඒ පිරිස අතර සමාජිකයන් අතර මනා සම්බන්ධතාවක්, අන්‍යෝන්‍ය හඳුනා ගැනීමක්, එකට වැඩ කටයුතු කිරීමේ හැකියාවක්. අපි කණ්ඩායම් ක්‍රියාකාරීත්වය කියන්නේ මේකනේ. හික්මීමක්. ඉතින් ඒ නිසා ඇත්තටම අද අපේ ගොඩාක් අයට නැත්තේ මේ ඉවසීම සහ ඒකාත්මිකව නැත්නම් එකතු වෙලා වැඩ කිරීමේ හැකියාව. එකට එකතු වෙලා වැඩ කිරීමේ හැකියාව. ඉතින් නායක හඳුරෝ ඒ සඳහා මූලික පදනම සපයලා තියෙනවා නේද සෝ? එහෙමයි. රැස්වීම් කීපයක් සංවිධාන එක් කළ ඒ ඇයට කොටස් බාර දීලා රැස්වීම් කීපයක් මේ අතර පැවැත්වුවා. අවතල ඒගොල්ලන්ට අවශ්‍ය උපදෙස් ලබා දුන්නා. කණ්ඩායම් බාර දීලා ක්‍රියා කළ යුතු ආකාරයේ නරඹන්නට හෝ තම සමග වැඩ කරන්නන්ට කතා කළ යුතු ආකාරය පිළිබඳව. ඒ සමග කොහොමද මෙව පෙරහැර සංවිධාන කටයුතු කරගෙන යන්නේ කියන එක ගැන. කෙමුදු තරුණ හාමුදුරුවෝ ස්වාමීන් වහන්සේ නමක් විදිහට උන්වහන්සේ මේ හැම කෙනෙක්ම එකට එකතු කරගෙන උන්වහන්සේ ඒ අවශ්‍ය උපදෙස් ලබා දීගෙන මේ කටයුතු කිරීම මේ ගමට ලොකු භාග්‍යයක් විදිහටයි සෝපන් මහත්මයා අපි දකින්නේ. සමන් දේවාල පෙරහැරේ මේ ශ්‍රී ගෞතම මැදිරිමහ පෙරහැරේ තවත් ඒකාංගයක් හේවිසි කණ්ඩායම මේ නලා හඬ, තාලම් පට හඬ, බෙර හඬ ඇහෙද්දී ඇත්තටම ප්‍රදේශයේ පුරාම මේ හඬ පැතිරලා යද්දී මේ ගමට අලුත්ම එළියක්, මේ කොළඹ ප්‍රදේශයට අලුත්ම එළියක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. ජනතාව තුළ බුද්ධාලම්බන ප්‍රීතිය වඩවන බෞද්ධ ප්‍රබෝධය වඩවන දෙයක් මේ කතිකාචාර්යතුමනි දැන් අපි 35 පරිත්‍රාණ ධර්ම දේශනා පවත්වලා දේවදූතයා වැඩමවල දේවදූත අස්න කියවලා පසුදාළුවේම මේ විශ්වින්දට කරුතර මහා සංඝරත්නය 109ක් විශේෂ හින්දාන් පූජාවක් පවත්වනවා. අපේ දායකතුමේ අපේ නාමයේ එකතු වෙලා ඒක හැමදේම එකතු වෙලා. ඉතින් මේ සෑහෙන වේශපීමක් ඒ වගේම උනන්දුවක් දායක වීමක් අපේ දායකින් තුලත් අපි හඳුන්වලා තිබෙනවා. දැන් ඔබ සඳහන් කරන්නේ දේවදූතයෙක් මේ කටයුතු වලට සම්බන්ධ වෙනවා. ඒ කියන්නේ විහාර ආසන, දොරටු ආසන මේවා අපේ සාම්ප්‍රදායික පිරිත් දේශනාවත් එක්ක සම්බන්ධ වෙන සුවිශේෂී අංග විදිහට. ඒකෝට දැන් අතරම මේ පෙරහැර සමග එකතු වෙනවා ඒ විහාර ආසන, දොරටු ආසන කියන ඒ කාර්ය කරන පුතණුවන්. ඒ කියන්නේ අපි ඔව් හඳුන්වන්නේ විශේෂයෙන්ම දේවදූතයා විදිහට. මේ දේවදූතයා හස්තිය අපිට නැගලා විහාරස්ථානයේ මේ හස්තිය පිටෙන් ගමන් කරන විලාසයක් තමයි අපි දකින්නේ. පුතණුවන් මේ දේවදූතයා විදිහට අද සැරසිලා මේ විහාරස්න කාර්යයට සම්බන්ධ වෙන්නේ. කැලණිය නාතුඩුව ප්‍රදේශයේ පදිංචි ලුෂාන් ඉරෝෂ කුමාර රත්නසේකර හා අනුෂා තිලෝචනී දම්පතින්ගේ මව්පියන් දෙපළගේ ආදරණීය පුත්‍ර රත්නය කවේෂ ධනංජය රත්නසේකර කුලකුමරුවන් තමයි අද මේ විදිහට දේවදූතයා විදිහට සැරසිලා
මේ හස්තිය අපිට නැගී මේ පෙරහැරට එකතු වෙලා තිබෙන්නේ. එහෙමයි කතිකාචාර්ය. මේ දේවදූතයාට තව මුර බටයින් දෙදෙනෙක්. ඔව්. ඇත්තට මේ ඒකත් මේ දේවදූතයා සමග එකතු වෙච්ච සුවිශේෂී අංගයක්. ඔවුන් දෙදෙනා තමයි ඒ ජනුක කවේන්ද්‍ර සහ කවිශ්වර කියන පුතුණුවන් දෙපළ මේ මුර බටයින් විදිහට සැලකෙන්නේ. මෙයත් අපේ ආදි කාලේ සිට පැවතෙන චාරිත්‍රයක් නේ මහත්තයා. චාරිත්‍රයක්. කොම්පල මහත්මයා අපි මේ දකින්නේ මේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැරේ තවත් සුවිශේෂී අංගයක්. ශ්‍රී මහා පත්තිනි දේවාල පෙරහැර. පත්තිනි දෙවියන් ලංකාවේ කාන්තාවන් අතර චිරප්‍රසිද්ධියට පත් වෙනවා. විශේෂයෙන්ම පතිවෘතාව රැකුණු රැකගත් දෙවි කෙනෙක්. ඒ කියන්නේ පැහැදිලිවම කාන්තාවන්ට අධිපති දෙවියන්. ඒ වගේ මේ විතරක් නෙවෙයි අපි දන්නවා ඊතා භක්තියෙන් සිදු කරන ගොඩාක් සංස්කෘතික පුද පූජා විදින් එක්ක මේ දෙවියන් පත්නි දෙවියන් මෑණියන් සම්බන්ධයි. විශේෂයෙන්ම අපි දන්නවා කිරියම්මා පූජාව පත්නි දෙවියන් වෙනුවෙන් කරන සම්බන්ධ පූජා චාරිත්‍රයක්. විශේෂයෙන්ම විවිධ රෝගාබාධයන් ලෙඩ වුණාම පත්තිනි දෙවියන් පිළිබඳ තිබෙන ඒ සම්ප්‍රදායන මූලව සිදු කරන ඒ චාරිත්‍ර වාරිත්‍ර ශාන්ති කර්ම බාරවීම ආදිය තුලින් විශාල සාන්තියක් ගෙන දෙන බව තමයි අපේ ලක්වැසියන් විශ්වාස කරන්නේ. අපේ විහාරස්ථානයේ අපි කතිකාචාර්යතුමනි මේ 100ක් පිරිමව්ව දානයක් දුන්නා. ඕනෑම ගම්මානයක ජනතාවගේ ලෙඩ දුක් විවිධ රෝගාබාධයන් වලට සාධ්‍යයක් සපයන දෙවි කෙනෙක්. දැන් මේ පත්තිනි දෙවියන් ගැන අපි මේ පෙරහැරට සම්බන්ධව සාකච්ඡා කරද්දී සොම්පල මහත්මයාට මේ වගේ කවියක් මතක් වෙනවා. කොමල දෙපයලන සලඹක් අරගෙන නිමල රුසිරු කරඬුවක තබාගෙන එමල කඳී ගිය පනගින් වාගෙන මෙකල පතිනි මිස නැත දෙවියෝ වෙන. මේ විදිහට මේ පත්තිනි දෙවියන් පිළිබඳ ලොකු විශ්වාසයක් ජනප්‍රවාදයක් තිබෙනවා. එක්තරා භවයක මේ පත්තිනි දේවිය තමන්ගේ මියගිය සැමියා වෙනුවෙන් පතිවෘතාව සම්බන්ධයෙන් සත්‍යක්‍රියාවක් කරලා මියගිය තමන්ගේ සැමියාගේ මලකඩට නැවත ප්‍රාණය ගත්තා කියලත් මේ ජන සම්ප්‍රදාය තුළ ජනවහරේ සාකච්ඡා වෙනවා. ඉතින් මේ අපි දකින්නේ පත්තිනි නැටුම. පත්තිනි නැටුම පත්තිනි දෙවියන් ආකාරයෙන් තමයි සැරසෙලා ඒ විශේෂයෙන්ම ඔබ මේ සමීප දසුන් හරහා දකින්නේ නාගරාක්ෂ නැටුම. සම්පල මහත්මයා නාගරාක්ෂ නැටුම කියලා කියන්නේ කෝලම් මඩුවේ එන නර්තනාංගයක් විදිහට තමයි අපි හඳුනාගන්නේ. පහතරට නර්තන සම්ප්‍රදායට අයත් නර්තනාංගයක්. විශේෂයෙන්ම නාග රාක්ෂය සංකේතවත් කිරීම තමයි පුළුවන්කම. විශේෂයෙන්ම නාගයින් ගැන කතා කරද්දී කැලණි පුරවරයට නාගයින් සුවිශේෂී. කැලණිය රජමහා විහාරය හා කැලණි පුරවරය කියලා කියන්නේ නාගයින් පිළිබඳ නාග ලෝකයේ පිළිබඳ සුවිශේෂී විශ්වාසයක් සම්බන්ධතාවයක් ඇතිව. ඒ නිසා අපි මේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැරේදී අපේ කැලණි පුරවරයට සුවිශේෂී වූ ජන ඇතිහිලි විශ්වාස හා බැඳුණු නර්තනාංගත් ඉදිරිපත් කරන්නට අපි ප්‍රවුණා. අපේ නායක හම්බු සහ දායක සභාවේ
කතිකාචාර්යතුමනි මේ අපේ මේ නැටුම් ශිල්පී තමාගේ දක්ෂතාවයන් පිළිඹු කිරීමේදී දර්ශනය කිරීමේදී බේන හොඳ මේ උනන්දුවකින් යුක්තව පැහැදිලිව මේ තරුණ දරුවන් උනන්දුවක් උද්‍යෝගයක් තියෙනවා. පැහැදිලි මේ උනන්දු උද්‍යෝගයේ වෙන මොකුත් නිසා නෙවෙයි. තමන්ගේ පන්සල තමන්ගේ ගම මේ හැඟීම මේ දරුවන්ට තියෙනවා. මේ නර්තන අංග ඉතාමත්ම සංවිධානාත්මකව අපේ සංවිධායක කමිටුව විසින් මේ අපේ පෙරහැර සමග ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර සමග එකතු කරලා තිබෙන පත්තිනි මෑණියන් සංකේතවත් කරමින් ඉදිරිපත් කරන මේ නර්තනයත් පත්තිනි මෑණියන් වෙනුවෙන් කරන පැහැදිලිවම පූජා භක්තියෙන් ගෞරවය දැක්වීමේ අරමුණින් කරන නර්තනයක් විදිහට තමයි අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙන්නේ. කතිකාචාර්යතුමනි මේ මට අදහසක් ආවා මොකද මේම පෙරහැර දර්ශනීය තත්ත්වයට පත් කරගෙන ජනතාවගේ නෙත් පිනවීම හැකියාවල් තුලින් යම්කිසි දෙයක් ගමට රටට දායද කර දීමේ හොඳ අවස්ථාවක් අපිට උදා වුණා. ඉතින් අපි මේ දකින්නේ අතරම මේ පත්තිනි දේවාල පෙරහැරේ අවසන් අංග කිහිපය පත්තිනි දෙවියන්ගේ ආභරණ පත්තිනි මෑණියන්ගේ ආභරණ රැගෙනීමට පෙර ආතුව ඒ වෙස් නැටුම් කණ්ඩායම හේවිසි කණ්ඩායම අපි මේ දකින්නේ වෙස් නැටුම් කණ්ඩායම සමග උඩරට නර්තන සම්ප්‍රදායට ගරු කරමින් ඒ අනුව අපි දකින්නේ මේ අවස්ථාවේදී මේ පත්තිනි දේවාලයේ පෙරහැරේදී ඒ නර්තන ඉදිරිපත් කරන නර්තන ශිල්පීන් කතිකාචාර්යතුමනි බොහොමයක් මේ අපිට දකින්න ලැබෙන්නේ පහතරට සම්ප්‍රදායට මේ අපි දකින්නේ පත්තිනි මෑණියන්ගේ නැත්නම් පත්තිනි දෙවියන්ගේ ආභරණ රැගත් දේවාභරණ රැගත් හස්තියාගමන් කරන අවස්ථාව එකතු වෙලා සිටින්නේ. මේත් අපේ හමුදාවේ හිටපු හොඳ තේජවන්ත අභිමානශීලී මහත්මිය. නිලමවරයෙක් විදිහට සැරසිලා මහත්මයා කියලා කියන්නේ මෙතන තමයි. ඔව්. නිලමවරයෙක් විදිහට සැරසිලා එදා රට රැක්ක අද ගම රකින්නවා. පැහැදිලි මේක තමයි අපිට තිබෙන හයිය අපේ සෙබළුන් රට දෑ වෙනුවෙන් අපි වෙනුවෙන් ජීවිත පරිත්‍යාග කළා. ඒ අපි මේ වෙලාවේදී ඇත්තටම ඒ අප රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් දිවි කැප කළ අපේ රණවිරුනුත් අපි සිහිපත් කළ යුතුයි. ඉතින් ඒ වගේ රට රකින්න පුතෙක් ඇත්තටම අපේ අරමුණත් එක මේ වගේ තරුණ දරුවන් නිලමවරුන් විදිහට සැරසෙලා මේ පෙරහැරට සම්බන්ධ වීම තුළ රට රකින්න අනාගතයයි අපි මේ දකින්නේ. සේසත් දජ රැගෙන පිරිස ඒ කණ්ඩායම අපි මේ දකිනවා. නාගරාක්ෂ නර්තනය ඉදිරිපත් වෙන අවස්ථාවේ ඔබ මේ දකින්නේ. පත්තිනි දේවාල පෙරහැරේ මේ නාගරාක්ෂ නර්තනය අපි මුලින්ම කතා කළා. නාගරාක්ෂ කියලා කියන්නේ නාගයන් පිළිබඳ තබන විශ්වාසය. අතරම අපි දන්නවා මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩමවීමට පෙර ආතුවත් ලංකාවේ නාගයන් අදහන පිරිසක් හිටියා කියලා. ඒ නාගයන් අදහන පිරිසක් ලංකාවේ විශ්වාස කරන පිරිසක් හිටියා. ඒ නාගයන් පිළිබඳ තබන විශ්වාසය සංකේතවත් කරමින් නාගරාක්ෂ නර්තනයයි අපි මේ පහතරට පෝලම් මඩුවේ නැටුමක් විදිහට තමයි අපි මේ නාගරාක්ෂ නැටුම හඳුන්වන්නේ. ප්‍රේක්ෂකයාට පුදුම තරමේ රසාස්වාදයක් මේ නාගරාක්ෂ නර්තනය තුළින් ලැබෙනවා. මොකද ස්වාභාවික මුහුණු නෙවෙයි මේ නර්තන ශිල්පීන්ගේ තියෙන්නේ ආරූඪ කරගත්ත මුහුණක්. ඒ නාගරාක්ෂ මුහුණ ප්‍රේක්ෂකයාට පෙරහැරකින් ලැබෙ හැකි රසාස්වාදය වින්දනය ගෙන දෙන අවස්ථාවක් විදිහටත් අපිට සඳහන් කරන්න පුළුවන්.
ඉතින් මේ අප දකින්නේ ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැරේ තවත් සුවිශේෂී අංගයක් නර්තනයක්. මේ අපි හඳුන්වන්නේ බොරුපා නර්තනය කියලා. බොරු කකුල් කාර්යය කියලා අපි පොඩි කාලේ අපි කිව්වේ. ඉතින් මේ බොරුපා නර්තනයත් ඉතාමත්ම සුවිශේෂී නර්තනාංගයක් බවට පත් වෙන්නේ. බොහෝ අයට කළ නොහැකි දක්ෂතාවයක් මෙතනින් පිරුම් වෙනවා. සාමාන්‍ය පය තබන ප්‍රමාණයට වඩා අඩි 6ක් 7ක් උඩින් බොරුපා වලින් ඔවුන් ගමන් කරනවා. තනි පයින්ුත් ඉන්නවනේ මම. ඔව්. එක පාදේනොත් එක බොරු පාදේනොත් ඔවුන් මේ නර්තනයේ සියලන ආකාරයක් අපි දකිනවා. ඉතින් බොහොම සංයමයක් සහ දක්ෂකමක් හැකියාවක් උන්ට පරිචයක් තියෙන්න ඕන. විශාල ප්‍රාගුණ්‍යයක් තියෙන්න ඕන මේ නර්තනය ඉදිරිපත් කරන්න. කතිකාචාර්යතුමනි මෙයත් හතරට අයත් නර්තනයක් වගේ නේ. නර්තන සම්ප්‍රදායට අයත් නර්තනාංගයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා. මේක තමයි මෝලම් සංගීතය ආభాෂය කරමින් මොකද ඔවුන්ගේ ශරීරයේ චලනය සිද්ධ වෙන්නේ මේ මෝලම් සංගීත රිද්මයට අනුව. විශාල පිටක් මේ හා සම්බන්ධ වෙනවා. මේක අපේ මේ ගමේ තරුණ කණ්ඩායමක්. මැදින් මාතර සංවිධානය කළේ සාම්ප්‍රදායික කූලව ඒ පෙරහැරට අගෞරවයක් නොවන විදිහට ශ්‍රී සුමනාරාම පුරාණ විහාරස්ථානයේ කේන්ද්‍ර කර ගනිමින් 2016 වසරේ සංවිධානය කරන ලද ශ්‍රී ගෞතම මැදින් මහා පෙරහැර මේ වෙලාවේදී නිමවට පත් වෙනවා. 2017 වර්ෂයේදී අපි මේ විදිහටම මෙම සංවිධානක පෙරහැරේ සංවිධාන කටයුතු සිදු කිරීම බලාපොරොත්තු වෙනවා. ඔබ දර්ශනීය පෙරහැරක් මේ වෙලාවේදී නරඹන්නට යෙදුණා. එhmenan මෙම පෙරහැරට දායකත්වයේ සැපයූ සියලුම නර්තන ශිල්පීන්ටත් ඒ වගේම සංවිධායක කමිටුවටත් අපි තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා. රටවාසී ලෝකවාසී සියලුම බෞද්ධ බැතිමතුන්ටත් සියලු දෙනාටත් අපි තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් මෙම විකාශයේ වැඩසටහන අපි